I am going to bed. I am going to the bed. ඕ දෙකම එක වගේ. මොකක්ද අනේ මේකේ තියෙන වෙනස? ඉතින් ඒ වෙනස බලා ගන්න නම් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න ඕන. Welcome everyone. This is English with Ranch YouTube channel. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ද භාවිතා කිරීමෙන් එක් අර්ථයක්ද ද භාවිතා නොකිරීමෙන් තවත් අර්ථයක්ද උපදින යම් අවස්ථාවන් පිළිබඳව. ඉතින් ද භාවිතා නොකිරීමෙන් තවත් අර්ථයක්ද ද භාවිතා කිරීමෙන් එක් අර්ථයක්ද හැම වෙලාවෙම එහෙම වෙන්නේ නැහැ. හරිද? ඒක නිසා මේ වගේ අවස්ථාවන් කිහිපයක් තියෙනවා. මේ භාවිතයේ අවස්ථාවන් කිහිපයක් තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක අවසාන වෙනතෙක් බලන්න කියලා ඔයාලට ඉල්ලනවා. එතකොට තමයි ඔයාලට හොඳ පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් වෙන්නේ මේ පිළිබඳ. හරි, අපි බලමු මේ මොනවද කියලා. What is the difference between I am going to the school and I am going to school? හරි, එහෙනම් මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ I am going to school සහ I am going to the school අතර තියෙන වෙනස මොකක්ද කියලා. මෙහිදී අප ඉගෙනීමේ අරමුණින් ශිෂ්‍යයෙක් විදියට පාසල් යනව නම් අපිට භාවිතා කරන්න පුළුවන් I am going to school කියලා. එතකොට ඔයා අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් විදියට ඉස්කෝලේට සහභාගී වෙනව නම් ඒ වගේම පාසල් සමිතියකට සහභාගී වෙනව නම් ඔයාට පුළුවන් භාවිතා කරන්න I am going to the school කියලා. ඒක තමයි ඒ අතර වෙනස. ඊළඟ එක තමයි Amali went to university සහ Amali went to the university. දෙකෙන්ම කියවෙන්නේ එකම අර්ථය නේද? Amali විශ්වවිද්‍යාලයට ගියා. නමුත් මොකක්ද පුංචි වෙනසක් තියෙනවා. Amali went to university කිව්වහම Amali විශ්වවිද්‍යාලයට ගිහිල්ලා තියෙන්නේ ඉගෙනීම කියන මූලික අරමුණ වෙනුවෙන්. Amali went to the university කිව්වහම එයා යාගේ සහෝදරයෙක් බලන්න වෙන්න පුළුවන්, සහෝදරයෙක් බලන්න වෙන්න පුළුවන්, යුනිවර්සිටි එකට වෙනත් කාර්යයක් සඳහා ගිහිල්ලා වෙන්න පුළුවන්. ඒ කියන්නේ මූලික අරමුණෙන් තොරව තමා ගිහිල්ලා තියෙන්නේ. හරිද? ඔන්න ඊළඟ එක තමයි she went to hospital සහ she went to the hospital. ඇය රෝහලට ගියා කියලා තමයි දෙකෙන්ම කියවෙන්නේ. ඒත් පුංචි වෙනසක් තියෙනව නේද? මොකක්ද වෙනස? she went to hospital කිව්වහම එයා රෝගියෙක් විදියට බෙහෙත් ගන්න තමා ඔන්න ගිහිල්ලා තියෙන්නේ රෝහලට. නමුත් she went to the hospital කිව්වහම එයා ලෙඩෙක් බලන්න ගිහිල්ලා වෙන්න පුළුවන් නේද? ඒ කියන්නේ රෝගියෙක් විදියට නෙමෙයි රෝහලට ගිහිල්ලා තියෙන්නේ. ඊළඟ එක තමයි I am going to temple සහ I am going to the temple. මොකක්ද වෙනස? I am going to temple කිව්වහම ඔයා බැතිමතෙක් විදියට වන්දනාමාන කිරීමේ අරමුණින් තමයි පන්සල් යන්නේ. හරි. එතකොට I am going to the temple කිව්වහම ඔයා වන්දනාමාන කිරීමේ අන්නේ මූලික අරමුණින් බැහැරව තමයි යන්නේ. කියන්නේ ඔයා පන්සලේ තියෙන සමිතියකට යනව වෙන්න පුළුවන්. ඒ වගේ. පන්සල වගේම කෝවිල පල්ලිය මෙන්න මේ ස්ථාන සඳහා මේ to සහ the මෙන්න මේ මන් දැන් කියලා දුන්නු විදිය භාවිතා වෙනවා. ඔන්න ඊළඟ එක තමයි my father went to prison, my father went to the prison. දෙකෙන්ම කියවෙන්නේ මොකක්ද? මගේ තාත්තා හිරගෙදරට ගියා නේද? හිරේ ගියා. හිරේ ගියා කියන්නේ අපි. හරි. එතකොට ඔන්න යාළුවෙක් ඇවිල්ලා ඔයාට කියනවා my father went to prison. ඔයා කලබල වෙනවා. ඇයි මොකද කියලා අහලා ඔයා කලබල වෙනවා. හරි. my father went to the prison. ඔයා මෙන්න මේ විදියට ගිහිල්ලා යාළුවට කියනවා my father went to the prison. එයා කලබල වෙන්නේ පළවෙනි එක කිව්වා වගේ. ඇයි වෙනස මොකක්ද? my father went to prison කිව්වහම ඔයාගේ තාත්තා වැරදිකාරයෙක් විදියට තමයි හිරේට ගිහිල්ලා හිරගෙදරට ගිහිල්ලා තියෙන්නේ. my father went to the prison කිව්වහම ඔයාගේ තාත්තා වැරදිකාරයෙක් විදියට නෙමෙයි හිරේට ගිහිල්ලා තියෙන්නේ. හිරේ ඉන්න කවුරු හරි බලන්න වෙන්න පුළුවන්. ඔන්න ඊළඟ එක තමයි she went to court today. ඇය අද උසාවියට ගියා. ඇය අද උසාවියට ගිහිල්ලා තියෙන්නේ මොකක්ද එතන කියවෙන්නේ? එයා එයාගේ නඩුවකට තමයි ගිහිල්ලා තියෙන්නේ. හරිද? එතකොට she went to the court. එතකොට she went to the court with her mother. ඊළඟ එක තමයි I am going to bed සහ I am going to the bed. ඔයා ඇඳට යන්නේ නිදා ගන්න නම් ඇත්තටම නිදා ගන්න නම් ඔයා ඇඳට යන්නේ මොකක්ද භාවිතා කරන්න ඕන? I am going to
bed නේද? මම ඇඳට යනවා. ඔයා යන්න එතකොට නිදා ගන්න. I am going to the bed. මොකද්ද? මම ඇඳට යනවා තමයි ඒකේ තේරුම. ඉතින් ඔයා එතකොට ඇඳට යන්නේ මොකද? ඔයා ලැප් එකක් අරගෙන ෆිල්ම් එකක් බලන්න යනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා පොතක් කියවන්න යනවා වෙන්න පුළුවන්. ඊළඟ එක තමයි my father went to sea. My father went to the sea. මොකක්ද වෙනස? අර වගේම තමයි. ඔන්න මූලික අරමුණෙන් එයා කරන වැඩේ මූලික අරමුණෙන් ගිහිල්ලා නම් went to sea. එයා ගිහිල්ලා තියෙන්නේ මොකක්ද? මාළු අල්ලන්න ගිහිල්ලා තියෙන්නේ නේද? හරි. My father went to the sea. ඒ කියන්නේ මොකද්ද? මුහුද බලන්න ගිහිල්ලා වෙන්න පුළුවන්. මුහුදේ නාන්න ගෙන්න පුළුවන්. අන්න ඒ වගේ. ඉතින් මම මේ දැන් කියූ ස්ථාන හැර අනෙක් බොහෝ ස්ථාන සමග අවශ්‍යතාවය මොකක් වුණත් ඔයා භාවිතා කරන්නද? ඉතින් අද පාඩම ඉවරයි. මං හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් එහෙම නැත්නම් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම subscribe කරන්න, like කරන්න, ඔයාලගේ වටිනා අදහස් දක්වන්න අමතක කරන්නත් එපා.